ආයු වේවා. රළපනාව පැත්තේ යකෙක් නැටුවලු වෙලක් මැද්දේ. ගහපු බෙර සද්දේ ගෑණියෙකුට දෙවුනලු රෙද්දේ. ආයු වේවා. ගණපතිගේ ඌරා මැඩිකත් මලේ දීවා මං එපා කීවා ආ මටත් බැන බැන ගෙදර දීවා. අත පූජාව දීපල්ලා පුතේ. දේව සලා කුච්චි හරි මුට්ටි බලා. දෙයියෝ වැඩියද? මගේ වර්ණක්කාර දරුවේ. ආ ඔව් ඔව් ඒ ඒ දෙයියෝ වැඩියා. අනේ අනේ කොයි දෙයියෝ වැඩි? මං තමයි ගොඩක්. ගෑනුන්ගේ ජල කෙළියට. මොනවා? ගෑනුන්ගේ දිය රෙද්දට. හෝමානු හොද්දට. අර ගත්තා වූ කඩප්පුලි බණ්ඩාර මං තමයි. ඒ ඒ ඒ ඒ ඒ ඒ කඩප්පුලි බණ්ඩාර දෙවියනේ ඔබතුමා විතරද වැඩ කරන්නේ යහමත? නෑ මොන. එහෙනම් හෝරාවෙන් හෝරාව එක එක බණ්ඩාරවරු මාරු. ආ එහෙමද? තව ටිකකින් කසිප්පු බණ්ඩාර කැහි බණ්ඩාර. හැබැයි තව සුළු මොහොතකින් නම් එනවා තමයි මෙතෙන්ට. ඔක්කොම එනවා කිව්වා. ඔව් ඔව් දන්නවා දන්නවා ඒක දන්නවා. कुछ कुछ करता है. එච්චර දෙන්නේ? නෑ කලා නෑ. පාපට ටික ගුලි බණ්ඩාරත් කරනවා කිව්වා. ආ එහෙමද? ආ හරි හරි හරි. හනුමා සොල්ලු. හනුමාවද? හනුමා සොල්ලු. ඔයි හනුමා. ආම්බලා අපි හනුමා පෙන්ද සබන් ගන්නවා. මට පේන්නේ නෑනේ. මට පේන්න තෝද දෙයියා මන්ද දෙයි. ආ හරි හරි ඔබතුමා ඔබතුමා ඔබතුමා. බලන්න. මෙතන බලන් අද ඉන්න බලන් ශාස්ත්‍ර අහන්න ලොකු පිරිසක්. එහෙමද? ඒ වුණාට බලන් මෙතනට ගන්න ඕන. ඔව්. මේ වැඩේ ඉන්න සියනාද තරුණ සංසදේ. ඔව්. සභාපති කරනවා. අප්පච්චි සභාපතිතුමා කොහෙන්වත් දන්නේ නෑ. ඒ සභාපතිතුමා අනේ පොඩි පොඩ සභාපතිතුමා ඉඳ මෙහාට. සභාපති ඉඳ ඔබතුමා බය වෙන්න බෑ ඉඳ. හරි. මෙන්න එක ආවා. ආ හරි. මෙන්න කඩප්පුලි බණ්ඩාර දෙයියෝ එක්ක ආවා. සභාපති. ඔබ දන්නේ නැද්ද බල දේවස්ථානයේ පහවහන් කරවලා. අනේ කමක් නෑ කතුමා නෑ මෙතුමා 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 කමක් නෑ එන්න එන්න ඔබතුමා ඉන්න. කමක් නෑ. මේ වරෙන් පුතේ. ආ. ඒක නෙමෙයි බල. උඹලා මේ කරපු වැඩේ. ඔව්. සාර්ථක ලෙස නිමා වුණා. ඒ දරුවේ උඹලාට මේකට තව තවත් කරන්න. ඊළඟ අවුරුද්දේ මීටත් වැඩිය කරන්න ශක්තිය ධෛර්යය ලැබිලා. ලැබේවා. සභාපතිනේ. ඔව් ඔව්. දැන් භාණ්ඩාගාර ටිකත් එක්ක එකතු වෙලා පොලියට සල්ලි එහෙම දෙන්න බෑ. නෑ නෑ එහෙම කරන්නේ නෑ මේ කට්ටිය. උඹලට හුකු හුකු. මේ වගේ 10ක් ගම හිටියොත් ගම ගොඩ නැගෙනවා. ඒකනේ ඒකනේ. කොල්ලොත් එක්ක තියෙන එකමුතුව. හැබැයි පුතේ ණයට ශාස්ත්‍ර අහන්න එන්න එපා. පඬුරු තිබ්බොත් තමයි වැඩ. අප්පච්චි එහෙමත් එකක් තියෙනවාද? එහෙමත් එකක් තියෙනවා. පඬුරු තියාපන් ඔකෙන් අදපන් කියපන්. පඬුරු තියාපන්. හරි. මේ වගේ වැඩ කරන තව සත්‍ය ධෛර්යයක් ලැබිලා. හරි. ලබන අවුරුද්දත් අපිම ගෙන්න ආපන් ඈ. ආ. ඔව් අපිම ගෙන්න තව කීයක් හරි වැඩිපුර දෙන්න පුළුවන්. ඒක හරිනේ. ඔව් එහෙම තමයි. ඔව් හරි හරි. සියලු දෙවියන්ගේ දේව ආශිර්වාදය ලැබිලා තව තව මේ වගේ වැඩ කරන්න සත්‍ය ධෛර්යය ලැබිලා අනාගතේ සාර්ථක වේවා. හරි ඔබතුමා යන්න එන හරි ආ බොහොම ස්තුතියි ඈ. මේ වගේ 10ක් හිටියොත් ගම දියුණු. බලන් ඊළඟට ගෙනෙන්නේ ලේකම්. මේ හරි නේද? ඈ ලේකම් ලේකම් ලේකම්. මොකද්ද? ලේකම් බඩ හිස් එකෙන් ඉන්නේ. මොකද්ද? ලේකම් ලේකම් ලේකම්. ආ මෙහාට මෙහාට ආවා මෙහාට ආවා. මෙන් එක්ක ආවා මෙන් එක්ක ආවා. ඔබතුමා නියම කරනවා මේ එක්ක එනවා. ලේකම් තුමා. ඈ පඬුරු තියාගන්න නෑ ශාස්ත්‍ර කියන්නේ. මොකද්ද? පඬුරු පඬුරු. පඬුරු? ආ පඬුරු අදිනවා. ආ හරි හරි. මේ කලාප ඔය වැටෙනවා ගන්න එපා. උඹලා මේ කරන දේට ආ. උඹලා ඔය 23 දෙනෙක් කරන දේට. ඔව්. ඇත්තටම සතුටුයි ගොඩක්. අපිට කිසිම අඩුපාඩුවක් වුණේ නෑ. අපේ දේවල් බලාගෙන හොඳට හැමදේම කෙරුවා. කෑම බීම එහෙම කිසිම අඩුවක් නෑ. මගේ පුතාලාට තව තවත් මේ වගේ දේවල් කරන්න. හැබැයි බලන්න මෙතන ඔබ හොයාගෙන ගෑනු පොලිමේ ගෙදර ඈ. ඒ මොකටද යන්නේ මෙතුමා හොයාගෙන? නෑ මේකයි කඩප්පුලි පාටක් පේනවා. එහෙම කියන්න එපා ඔබතුමා මේ. මගේ දරුවේ උඹලා මේ වගේ වැඩ කරන් තවත් ශක්තිය ධෛර්යය ලැබිලා. තවත් මේ වගේ දේවල් කරන්න ලබන අවුරුද්දේ ලේකම්කමටම හොරකන්න එපා ඈ. ආ හරි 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 ඒක එතුමා කරයි. බුදු සරණයි ඈ. හරි ඔබතුමා යන්න ඔබතුමා යන්න..